ආයුබෝවන් යාළුවනේ, අද අපි කතා කරන්න යන්නේ ලෝකේ මිනිස්සු තියපු පුදුම හිතෙන වාර්තා පහක් ගැන. මේ අතරේ අපේ ශ්‍රී ලංකාව තියපු අමුතුම වාර්තාත් තියෙනවා. වීඩියෝ එක අවසානය වෙනකම්ම බලන්න. මොකද අන්තිම වාර්තාව ඔයාව ඇත්තටම පුදුම කරાવી. අංක 1. ශ්‍රී ලංකාවේ දැවැන්ත වකුගඩුව. ලොව විශාලතම වකුගඩුව මේ වාර්තාවට හිමිකම් කියන්නේ අපේ රටේ ශ්‍රී ලංකා යුද හමුදා රෝහල. විශ්‍රාමික සෙබළෙකුගේ සිරුරෙන් ඉවත් කරපු මේ ගලේ දිග සෙන්ටිමීටර 13.37ක්. ඒ කියන්නේ සාමාන්‍ය වකුගඩුවකට වඩා මේ වකුගඩුව බොහොම ලොකුයි. මෙහි බර ග්‍රෑම් 800ක් විදිහටයි වාර්තා වෙන්නේ. අංක 2. වසර 68ක හික්ක වැටීමේ ලෝක වාර්තාව. ඔබට කවදා හරි හික්ක වැටීම හිකප්ස් ඇවිත් තියෙනවද? ඇමරිකාවේ චාල්ස් ඔස්බෝන්ට හික්ක වැටීම මුලින්ම හැදුනේ 1922 අවුරුද්දේ. පුදුමේ කියන්නේ ඒක නතර වුණේ වසර 68කට පස්සේ 1990 අවුරුද්දේදීයි. ඔහු තමන්ගේ ජීවිත කාලයෙන් වැඩි හරියක් ගත කළේ හික්ක වැටීම එක්කමයි. අංක 3. මිනිස් කැල්කියුලේටරය. ඉන්දියාවේ ආර්යන් ශුක්ලා වයස අවුරුදු 14යි. ඔහුට පුළුවන් ඉලක්කම් හතරක සංඛ්‍යා 100ක් තප්පර 30කින් එකතු කරන්න. අපි කැල්කියුලේටරයක් පාවිච්චි කරනවට වඩා වේගයෙන් මේ පුංචි පුතා ගණිත ගැටලු විසඳනවා. ඒ නිසායි ඔහුට මිනිස් කැල්කියුලේටරය. අංක 4. මිල අධිකම සිලෝන් තේ. ලෝකයේ මිල අධිකම තේ. ශ්‍රී ලංකාවේ නිව් විතානකන්ද තේ කර්මාන්ත ශාලාව නිෂ්පාදනය කරපු ගෝල්ඩන් ටිප්ස් වර්ගයේ තේ කිලෝ එකක් රුපියල් ලක්ෂ දෙකහමාරකට වඩා වැඩි මිලකට ජපානයේදී අලෙවි වුණා. අපේ තීවල තියෙන වටිනාකම ලෝකයම පිළිගත්ත අවස්ථාවක් තමයි ඒ. අංක 5. ජලය යට මිනිත්තු 24ක්. ඔබ දන්නවද මිනිසකුට හුස්ම අල්ලගෙන ජලය යට කොච්චර වෙලාවක් ඉන්න පුළුවන්ද කියලා? ක්‍රොයේෂියාවේ බුඩිමීර් සොබට් මිනිත්තු 24කුත් තප්පර 37ක් ජලය යට හුස්ම අල්ලගෙන ඉඳලා ලෝක වාර්තාවක් තැබුවා. මේක සාමාන්‍ය මිනිසකුට කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. විශාල පුහුණුවකින් පස්සේ කරපු දෙයක්. ඉතින් යාළුවනේ, මේ වාර්තා පහෙන් ඔයාව වැඩියෙන්ම පුදුම කළේ මොකක්ද? පහලින් කමෙන්ට් එකක් දාන්න. ලංකාවේ අයත් මෙහෙම පුදුම හිතෙන ලෝක වාර්තා තැබු බව ඔබ මීට කලින් දැනන් හිටියේ නෑ නේද? මේ වගේ තවත් වීඩියෝ බලන්න කැමති නම් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. ගිහින් එන්නම්. හැමෝටම සුබ දවසක්..